හෙලා ඉතින් කොහොමද ඔයාලට අද අපි ආවා නේල්ස් හදාගන්න මේ මොකද ට්‍රිප් එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා කලින් නේල්ස් හදාගන්න ඕනේ කියලා හිතුවා. ඉතින් එකතු වෙලා ඉන්න අද අපි කොහොමද අපේ අද නිවාඩු දවස මම නිවාඩුවක් දැම්මා. ඉතින් නිවාඩු දවසේ මොකද කරන්නේ? ඔයගොල්ලන්ට දැන් මෙහි ස්ප්‍රින්ග් එක. ඉතින් වටපිටාව චුට්ටක් පෙන්නලා නිව්සීලන්ඩ් වල ඒ එක්ස්පීරියන්ස් එකත් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න කියලා හිතුවා. එන එකතු වෙලා ඉන්න අද මොකද වෙන්නේ කියලා බලන්න. දැන් ඉතින් අපි නේල්ස් ස්පා එක ඇතුළට යන්නේ. ඉතින් මේ වගේ ප්ලේසස් ගොඩාක් තියෙනවා නිව්සීලන්ඩ් වල. සාමාන්‍යයෙන් අපිට ජෙල් නේල්ස් විතරක් දාගන්න ඕන $40 වගේ වෙනවා. නෝමල් ඒ කියන්නේ ජෙල් නේල්ස් නැතුව නම් $30 වගේ වෙනවා. ඉතින් මම නම් පෙඩිකියෝ මෙනිකියෝ ඔක්කොම එක මට $90ක් විතර ගියා. ඉතින් අම්මයි පුංචි නම් ඩිසයිඩ් කරේ ඒගොල්ලෝ මෙනිකියෝ එකක් විතරයි කරන්න කියලා. ඉතින් මේ වගේ කලර්ස් අපිට දෙනවා. ඒගොල්ලෝගේ තියෙන කලර්ස් අපිට ඊට පස්සේ සිලෙක්ට් කරන්න පුළුවන් මොකක්ද අපි කැමති. අපිට නැත්තම් ඩිසයින් එකක් ඕන නම් සාමාන්‍යයෙන් එක ඇඟිල්ලකට ඩිසයින් එකක් දානවා නම් $5ක් යනවා. එතකොට ඕගොල්ලන්ට පින්නලා ඕගොල්ලෝගේ තියෙන පික්චර් එකක් ඒගොල්ලෝ ඒක කරලා දෙනවා. මම මුලින්ම පෙඩිකියෝ එක කරගන්න. මොකද ඒගොල්ලෝ පෙඩිකියෝ එක කරලා තමයි නේල්ස් වලට එන්නේ. ඒක ලේසි හින්දා. ඉතින් මම ෆුල් ඕගොල්ලන්ට කිව්වා පෙඩිකියෝ එකක් ගත්තේ කියලා. එතකොට මේ වගේ හොට් ස්ටෝන් එකකින් ඒගොල්ලෝ ස්ක්‍රබ් කරලා ලෝෂන්ස් එතකොට මසාජ් එකක් වගේ දීලා මේ චෙයර්ස් ඔක්කොම මසාජ් චෙයර්ස්. එතකොට වාඩි වෙලා ඉන්නකොට අපිට ලොකු වෙලාවක් නෙවෙයි. නමුත් පොඩි මසාජ් එකකුත් හම්බ වෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඔක්කොම පෙඩිකියෝ එක ඉවර වුණාට පස්සේ තමයි නේල්ස් ඇප්ලයි කරන්නේ. නැත්තම් නේල්ස් වලට නේල් පොලිෂ් දාන්න. ඉතින් අපිට ෂේප් සිලෙක්ට් කරගන්න පුළුවන්. රවුන්ඩ්ද ඕවල්ද ඔය විදිහට ස්ක්වෙයාර්ද මොනවාද ඔයගොල්ලන්ට කැමතිද ආමන්ඩ් ෂේප් කොහොමද තියෙනවා. ඉතින් මම නම් හැමතිස්සෙම ඕවල් කියන්නේ රවුන්ඩ් ෂේප් එකට යන්නේ. මොකද නැත්තම් ගෙදර වැඩ කරන්නත් අමාරුයි අතේ ස්පෙෂලි. ඉතින් ඊට පස්සේ අම්මගේ පුංචිගේ නම් ගොඩක් වෙලාවට ඉවරයි. මොකද මම පෙඩිකියෝ එක කරපුත් හින්දා. ඉතින් අපි කට්ටියත් එක්ක දැන් නීල්ස් හදාගෙන මේ කලින් දවසේ අපි ට්‍රිප් එකට හදාගෙන ඉවර වෙලා තව පොඩි shopping වගේක් කරගන්න තියෙනවා. ඒ ටිකට යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් අපි උදේ ගිය 10ට විතර ඉවර වෙනකොට 12ත් පහු වෙලා තිබ්බා. ඉතින් ඊට පස්සේ අපි හිතුව පොඩි ලයිට් ඩයට් එකක් අරගෙන ලන්ච් වලට ගෙදර යන්න ඕනේ කියලා. මොකද තව මං ඉස්සෙල්ලා කිව්වා වගේ shopping ටිකක් තියෙනවා. ගෙදරට බඩු ටිකක් දාලා යන්න ඕනේ අපි ට්‍රිප් එක යන්න කලින්. මොකද හේතුව තමයි මල්ලිලා දෙන්න ගෙදර ඉන්නවා. ඉතින් ඒ දෙන්නට මොනවා හරි හදලා තියෙන දෙයක් හදලා හරි බඩු හරිගෙනක් දාන්න ඕනේ. එතකොට ඒ දෙන්නට කැමති දෙයක් අපි නැති අතරේ හදා ගන්න පුළුවන්. ඉතින් මේ අපි දැන් ගිහිල්ලා ඉන්න ප්ලේස් එක කොරියන් චිකන් ප්ලේස් එක. ඒක මේ අපි ඉන්න ඒරියා එකේම තියෙන එකක්. ඉතින් සාමාන්‍යයෙන් මෙහි ස්පයිසි කන්න ඕන නම් අනිවාර්යෙන් කොරියන් හරි චයිනීස් හරි තමයි. ඉන්දියන් ඒවත් අපිට ගන්න පුළුවන්. නමුත් අර ඉන්දියන් කරීස් එකම විදියයි. ඉතින් ගොඩක් වෙලාවට අපි මෙතනට එනවා හොඳට සැරට රසට චිකන් කන්න ඕනේ නම් මේ කොරියන් තමයි try කරන්න ඕනේ. මටත් එක්කද? මොනවාද ඔයගොල්ලෝ ගන්නේ? කවුන්ටඩවුන් එක මොනවද ගන්න? කවුන්ටඩවුන් එක මොනවද ගන්න? දැන් අපි ආව කවුන්ටඩවුන් එකට. ඉතින් කවුන්ටඩවුන් එකේ ඔය කිරි එතකොට සැලඩ් ඔය වගේ දේවල් ටිකක් ගන්න තමයි ආවේ. දවස් කිහිපයකට හරියන බඩු ටිකක් අරගෙන දාලා යනවා කියලා. ඉතින් රෑට අපි හිතුවා නූඩල්ස් එකක් හදන්න ඕනේ කියලා. ඒ හින්දා ලීක්ස් අරගෙන යන්න ඕනේ කියලා. ඉතින් මේ දවස්වල මෙහි වින්ටර් එක ඉවරයි. දැන් ස්ප්‍රින්ග් එක තියෙන්නේ. ඉතින් එළවලු සාමාන්‍යයෙන් පැක් ඇන්ඩ් සේව් එකේ ලාභයි කවුන්ටඩවුන් එකේ වඩා. ඊටත් වඩා ඒෂියන් සුපර් මාකට්ස් තියෙනවා. තායි පින් ඔය වගේ කඩ. ඉතින් ඒවයි තව ටිකක් ලාභයි. ඉතින් නමුත් ගෙදර ළඟම වෝකින් ඩිස්ටන්ස් තියෙනවා අපිට කවුන්ටඩවුන් එකක්. ඉතින් හදිස්සියකට
දැන් මේ වගේ වෙලාවකට අනිවාර්යෙන් ඉතින් කවුන්ට් එකට යනවා මොකද ආපහු දුර යන්න වෙලාවක් හදාගන්න බැරි හින්දා ඉතින් ෆෘට්ස් ටිකක් ඔය වගේ දේවල් ගන්න ආවේ. ඉතින් ලොකු shopping vlog එකක් නෙවෙයි මම කරන්නේ. ඒ කියන්නේ prices compare කරන්න. නමුත් ගොඩක් අය අහලා තිබ්බා නිව්සීලන්ත වල දැන් බඩු ගණන් නේද? නිව්සීලන්ත වල ඉන්න තැන් හොයාගන්න අමාරුයි නේද? ඔය වගේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ඩොලර් 6ට ටොමැටෝ තියෙනවා. නමුත් මේ ළඟදී ඩොලර් 11.99ට ටොමැටෝස් ගියා. ඉතින් ඩිපෙන්ඩ් මොකද ඉන්ෆ්ලේෂන් හැම රටේම කොවිඩ් වලට පස්සේ හැමදේම ගණන් වැඩි වුණා. අපි සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට මෙහි සාමාන්‍ය නෝමල් හොඳ බ්‍රෙඩ් එකක් නෙමෙයි සාමාන්‍ය බ්‍රෙඩ් එකක් 789ට 90ට තිබ්බා. දැන් ඒවා එකක්වත් නැහැ. දැන් හැම එකම 1.89යි ඩොලර් 2යි ඒ විදිහට. ඉතින් ලොකු ગેප් එකක් එක්ක වැඩි වුණා. මට මතක විදිහට ඉන්ෆ්ලේෂන් එක 6.9 වලට වගේ ගියා. ඊට වඩා ගියා. නමුත් දැන් ඒ වගේ එකක් තමයි ඒගොල්ලෝ කියන්නේ මේ ගිය මාස කීපය තුල වැඩි වෙලා තියෙන කියලා. ඉතින් හැමදේම හැම රටේම ගණන් ගියා. ලංකාව විතරක් නෙවෙයි මෙහි රටවල් වලත් බඩු ගණන් ගියා. අපි බිත්තර ඉස්සර ගන්නේ සාමාන්‍යයෙන් 20 රැක් එක ඩොලර් 4.99ට. දැන් 20 රැක් එකක් ඩොලර් 15 12 20ට යන වෙලාවලුත් තියෙනවා. එක එක කඩවල් වල එක එක ගණන්. ලංකාව වගේ මෙහි අර මොනවාද පාලන මිලක් කියලා තියෙන එහෙම එකක් නැහැ. තමන්ට කැමති විදිහට prices දාලා retail shops වල තියෙනවා. ඉතින් එකම බඩුව අපිට තැන් තැන් වලින් එක එක ගණන් වලට පුළුවන්. ඉතින් shopping කරන කෙනෙක් නම් tip එකක් කියන්න ඕනේ especially රටවල් වල ඔගොල්ලෝ shopping කරනකොට ඔගොල්ලෝ බලන්න ඇවිදලා ඉස්සෙල්ලා සමහර places තියෙනවා සමහර countdown pack and save තියෙනවා. ඒ areas වල තියෙන ඒවා ගණන් අඩුයි. ඉතින් ඕගොල්ලන්ට travel කරන්න පුළුවන් නම් ඒ වගේ තැනකට ගිහලා බඩු ගන්නත් පුළුවන්. දැන් ඕගොල්ලන්ට පේන්නේ baby items තියෙන aisle එක. ඉතින් මේකේ තියෙනවා nappies, එතකොට formula ජාති හැමදේම wet wipes ඔය වගේ දේවල්. ඉතින් nappies මීට මාස 8කට 9කට විතර සාමාන්‍යයෙන් 50-60 පැක් එක තිබ්බ ඩොලර් 28ට 26ට දැන් 40ත් පැනලා තියෙනවා සමහර shops වල 38 40 ඔය range එකේ යන්නේ. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ගණන් වැඩි වෙලා තියෙනවා. salary එහෙම ලොකුවට වැඩි වුණා. ඒක company කම්පැනි එකට වෙනස්. ගවර්න්මන්ට් අයගේ නම් අනිවාර්යෙන් 102ක් ඉන්ෆ්ලේෂන් කියලා රේට් එකකින් හැම අවුරුද්දෙම වැඩි වෙනවා. ඊට අමතරව ගවර්න්මන්ට් වල එක එක තියෙනවා ඒගොල්ලෝගේ ස්කීම්ස් පඩි වැඩි වෙන. නමුත් ප්‍රයිවට් අයගේ ඉතින් තමන්ගේ performance ඒ දේවල් අනුව තමයි වැඩි වෙන්නේ. ඉතින් ওই විස්තර ටිකක් ෂෙයා කරගන්නත් ඕනේ ඕගොල්ලොත් එක්ක ඉස්සරහට. මොකද ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි රටකට move වෙද්දී රටවල් වල දැන් වෙලා තියෙන වෙනස්කම් මොනවද කියන එක. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඕගොල්ලොත් එක්ක මේ වගේ දේවලුත් ඉස්සරහට ෂෙයා කරගන්න. දැන් මම මේ ගන්න ෂැම්පෝ කන්ඩිෂනර් ටිකක් මොකද travel කරන හින්දා පොඩි ඒවා ටිකක් ගන්න ඕනේ කියලා හිතුවා බෑග් එකේ දාගෙන යන්න. ඊට පස්සේ ඉවර වෙලා විසි කරලා එන්න පුළුවන් නැත්නම් ආයි ඉතුරු වෙලා තියෙන එක අපරාධයක් හින්දා. ඉතින් එකතු වෙලා ඉන්න ඉස්සරහට travel vlogs ටිකක් අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. අලුත් කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරන්න. මොන හරි දෙයක් තියෙනවා නම් ඔයගොල්ලෝ දැනගන්න comment එකක් දාන්න. මාව Facebook, TikTok, Instagram වලින් follow කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් ගොඩක් අය direct messages දානවා. ඉතින් පුළුවන් විදිහට හැමෝටම උත්තර දෙනවා. thank you for the video එකත් එක්ක එකතු වෙලා හිටියට. එහෙනම් ආයි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම ජර්නි විච් ෂා.